Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. මම දැන් කොහෙද යා යුත්තේ? මම දැන් කොහෙද යන්න ඕනේ? ඔහොමනේ කතා කරනකොට කියන්නේ. මම දැන් කොහෙද යන්න ඕනේ? Where should I go now? Where should I go now? මතකනේ? Should I? Where should I go now? මම දැන් කොහෙද යන්න ඕනේ? යා යුත්තේ? මම කොහෙද යා යුත්තේ? එයාව මුණ ගැහෙන්න? Where should I go to meet him? Where should I go to meet her? මම කොහෙද යන්න ඕනේ එයාව මුණ ගැහෙන්න? Where should I go to meet him? මම කොහෙද යා යුත්තේ ඒක ගන්න? Where should I go to buy it? යම් දෙයක් මිලට ගන්න. Where should I go to buy it? අපි මෙහෙම කියමු. මම කොහෙද යන්න ඕනේ සිමෙන්ති ගන්න? Where should I go to buy cement? Where should I go to buy cement? මම කොහෙද යන්න ඕනේ ගෑස් ගන්න? මම කොහෙද යා යුත්තේ ගෑස් ගන්න? Where should I go to buy gas? Where should I go to buy gas? මම කොහෙද වාඩි වෙන්න ඕනේ? මම කොහෙද වාඩි විය යුත්තේ? Where should I sit? Where should I sit? මේ වචනය where කියලා උච්චාරණය කරන්න. Where should I sit? මම කොහෙද වාඩි විය යුත්තේ? මම කොහෙද වාඩි වෙලා ඉන්න ඕනේ මගේ වාරේ නතුරු? මම කොහෙද වාඩි විය යුත්තේ මගේ වාරේ නතුරු? Where should I sit until my turn comes? Until my turn comes. Where should I sit until my turn comes? Where should I sit until my turn comes? මම කොහෙද සිටිය යුත්තේ මගේ වාරේ නතුරු? සිටිනවට අපි පාවිච්චි කරන verb එක තමයි be කියලා කියන්නේ. Where should I be until my turn comes? Where should I be until my turn comes? Where should I be until my turn comes? කොහෙද මම ඉන්න ඕනේ මගේ වාරේ එනතුරු? Where should I be until my turn comes? මම කොහෙද මේක තැබිය යුත්තේ? මම මේක කොහෙද තියන්න ඕනේ? Where should I keep this? Where should I keep this? මම මේක තියන්න ඕනේ කොහෙද? මෙතනද නැත්නම් අතනද? මේ වාගේ දේවල් එදිනෙදා කතා බහේදී අපි අනන්තවත් කියනවා. Where should I keep this? Here or there? Where should I keep this? Here or there? Where should I keep this? Here or there? මම මේක තියන්න ඕනේ කොහෙද? මෙතනද නැත්නම් අතනද? Where should I keep this? Here or there? මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන වාක්‍ය භාවිතා කරන්න මින් ඉදිරියට. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදිහට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.